නෙත් ධර්ම දේශනා. පින්වතුනි, අද ඔබට කියලා දෙන්නේ බොහෝම ලස්සන දේශනාවක්. අපිට තියෙන පුදුම ආරක්ෂාවක්, පුදුමාකාර රැකවරණයක්, ආශිර්වාදයක් ධර්මයෙන් හදාගන්න හැටි. අපේ ජීවිතවල අපි කොච්චර බණ ඇහුවත්, කොයිතරම් පින්කම් කරත්, දන් දුන්නත්, මොනතරම් ගුණ යහපත් ජීවිත ගත කරගෙන ජීවත් වෙන්න උත්සාහ කරත් කරදර නැද්ද මිනිස්සුන්ට? කරදර තියෙනවා. එතකොට අපි කියනවා ඇයි මේ පින් කරන අපිටම මේ කරදර? මොකද්ද අපි මේ කරපු කරුමේ? මෙච්චර හොඳට ඉඳලා ඇයි මේ අපිට හෙන ගෙඩි පාත් වෙනවා වගේ මේ කරදර එන්නේ? කියනවද නැද්ද? කියනවා. අපිට කරදර එනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනාවල අපිට පුදුමාකාර ආරක්ෂාවක් රැකවරණයක් ලැබෙන දේශනක් තියෙනවා. උන්වහන්සේගේ 84,000ක ධර්මස්කන්ධය අතර වැඩිපුරම දේශනා ඉලක්ක වෙලා තියෙන්නේ නිවන් මඟට. ධර්මාවබෝධයම අරමුණු කරන දේශන ගොඩාක් තියෙනවා. ඒ අතරේ ධර්මාවබෝධයේ කරා යන ශ්‍රාවකයන්ට එන කරදර, බාධා, ප්‍රශ්න, ගැටලු වලින් ඔවුන් ආරක්ෂා වෙන්න අවශ්‍ය දේශනක් තියෙනවා. බොහෝ වෙලාවට ඔය පිරිවානා පොත් වහන්සේ තුල සඳහන් වෙන පිරිත් පොතේ තියෙන දේශන ගත්තහම ඒවා අපිට පුදුම ආරක්ෂාවක්, ආශිර්වාදයක්, නිවන් මඟටත් උපකාර වෙනවා. ජීවිතයේ ඇතිවෙන ප්‍රශ්න වලින්, ගැටලු වලින් ආරක්ෂා වෙන්නත් උපකාර වෙනවා. දැන් නිකන් හිතන්න කන්ද පිරිත ගැන. කන්ද පිරිත කියන්නේ මහා පුදුම බලයක් තියෙන දේශනාවක්. දැන් මේ ගම්මානවල කොච්චර මේ විෂ සහිත සත්තු සර්පයෝ ඉන්නවද? කී දෙනෙකුට ගම්වල සර්පයෝ ගහලා ඇද්ද? එතකොට අපිට ඒවෙන් ලොකු ආරක්ෂාවක් හැදෙන්න තියෙනවා. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා බලවත්ම පිරිතක් කන්ද පිරිත. අන්න සර්පයන්ගෙන්වත් අනතුරක් නොවන ආරක්ෂාව. එක්ක ගැහුවත් වදින්න වෙන දිහාකට. රැකෙනවා. සමහර වෙලාවට පෙනේ පුප්පල හැරුණත් ගහගන්න බැරි වෙනවා. පහුගිය දවසක මගේ අර ගිලන් භික්ෂු මධ්‍යස්ථානයක් තියෙනවනේ. ඔතනට වැඩම කරා කැලේ භාවනා කරන ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේ දවසක් කියනවා උන්වහන්සේ පිණ්ඩපාතේ කරගෙන කිලෝමීටර් 2ක් විතර කැලේ ඇතුලේ ගල් ලෙනක තමයි ඉන්නේ. ඉතින් ගමකට පිණ්ඩපාතේ එන්නත් කිලෝමීටර් 2ක් විතර කැලේ ඇතුලෙන් ඇවිල්ලා පිණ්ඩපාතේ කරගෙන කැලේට වඩිනවා. දවසක් දානේ පිණ්ඩපාතේ කරගෙන කැලේ ඇතුලට යනකොට ලොකු නාගයෙක් එකපාරට අර පඳුරක් අස්සෙන් කැලෑ පාරෙන් යනකොට පෑගුණා කිව්වා. උන්වහන්සේ දැකලත් නෑ, එකපාරට පෑගිලා තියෙන්නේ බඳ පැත්තෙන්. නැට්ට පැත්තෙන් පෑගුණා. පෑගිච්ච ගමන් එකපාරට පෙනේ කරගෙන පිඹගෙන හැරුණා කිව්වා දෂ්ට කරා. දැන් පිරිත් කියන වෙලාවක් තියෙනවද? පාත්‍රයේ අතේ තියාගෙන ඇස් දෙක වහගෙන හිතුවා කීවා අනේ කන්ද පිරිතෙන් මාව රැකේවා කියලා. එච්චරයි. උන්වහන්සේ කියනවා ඇස් පියාගෙන හිටියලු ගැහුවේ නෑ කිව්වා. හිමින් ඇස් දෙක ඇරලා බැලුවා කීවා පිනේ කරගෙන ඉන්නවා කීවා ගහන්න නැතුව. හිමීට කකුල පස්සට ගත්තා කීවා. අඩියෙන් අඩිය අඩි 10ක් විතර පස්සට ගියා කීවා. ගිහින් බලාගෙන හිටියලු ටික වෙලාවක් ඉඳලා මූ හිමී ඇදිලා ගියා කීවා. එතකොට බලන්න පෙනේ කරලා හැරුණත් පිඹගෙන ගහගන්න බැරි වුණා. උන්වහන්සේ කියනවා පුදුමයි කිව්වා මේ ආශිර්වාදේ හැමදාම රැට කැලේ ඉන්නකොට කරණීය සූත්‍රය කියලා කන්ද පිරිත කියලා තමයි කිව්වා නිදාගන්න. ඔන්න රැකවරණේ. එතකොට අපිට යම් හේතුවකින් අනතුරක් වෙන්න තිබුණත් මොන ක්‍රමෙන් හරි ආරක්ෂා වෙනවා මේ වගේ බලවත් ආරක්ෂිත දේශනා තුළ. ඒ නිසා පින්වතුනි අපිට එදිනෙදා ජීවිතවල ඇතිවෙන ප්‍රශ්න වලින් රැකෙන්න නම් බුදුරජාණන් වහන්සේගේම බුද්ධ දේශන ගොඩක් තියෙනවා. දැන් අමනුෂ්‍ය කරදර නැද්ද මිනිස්සුන්ට? ඔය කොච්චර ගත්තත් දේවාල ගානේ දුවන්නේ නැද්ද මිනිස්සු? දුවනවනේ නේ. අනේ කරදරයි අනේ කරදරයි කියලා දේවාල ගානේ දුවනවා. බුද්ධ දේශනාවලම තියෙන අමනුෂ්‍ය කරදර වලින් රැකෙන දේශන ගොඩක්. මෛත්‍රී භාවනාව, ආටානාටිය පිරිත කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටවපු දේශනාව. එතකොට මේ වගේ පුදුම වටිනා දේශන ගොඩක් ධර්මයේ තියෙනවා. තුන් සූත්‍රය ගත්තත් එහෙමයි. මේ අතර අද ඔබට කියලා දෙන්නේ ඉතාම ලස්සන දේශනයක්. උදේ හවස භාවිතා කරන ගාථා දෙක දෙක තියෙනවා. උදේට ගාථා දෙකයි හවසට ගාථා දෙකයි. පුදුම ආරක්ෂාවක්. මොකද්ද? මෝර පිරිත. මේ බුද්ධ ශාසනයේ තියෙන බලවත්ම, ඒකට බ්‍රහ්ම මන්ත්‍රය කියලත් කියනවා ධර්මයේ. බලවත් ආරක්ෂාව, බලවත්ම ආශිර්වාදය. මේ දේශනාවේ කතාව හරි ලස්සනයි. ඔන්න බුදුරජාණන් වහන්සේගේ කාලේ රජ පවුලක රාජ කුමාරයෙක්, ලස්සන තරුණ කුමාරයෙක් පැවිදි වුණා. මේ තරුණ කුමාරයා පැවිදි වෙලා රජකම් අතහැරලා, මාලිගා අතහැරලා, ඒ රජ පවුල ඔක්කොම අතහැරලා පැවිදි වුණා. දැන් පැවිදි වෙන්නේ ඇයි? නිවන් දකින්න. සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණත්තාය. සියලු දුකින් නිදහස් වෙලා නිවන් අවබෝධ කරගන්නවා කියන අදහසින් අනේ සද්ධාවෙන් පැවිදි වුණා. උන්වහන්සේ පැවිදි වෙලා දැන් ගම්වල පිණ්ඩපාතේ වඩිනවා. සිවුරු පොරවගෙන පිණ්ඩපාතේ යනවා ලස්සන ස්වාමින් වහන්සේ නමක්. එහෙම යනකොට උන්වහන්සේට දානෙ බෙදනවට වැඩිය තියෙන ලොකුම ප්‍රශ්නේ මොකද්ද? ගෑනු පස්සෙන් එනවා. තරුණ හාමුදුරු කෙනෙක්නේ. දැන් අපේ ලංකාවේ නම් පින්පව් දන්නවනේ. කර්ම කර්මඵල දන්නවා. මේ ස්වාමීන් වහන්සේ නමක් කියලා දන්නවා. ඒ කාලේ සමාජෙ මිනිස්සු දන්නේ නෑ. ඇයි නිගණ්ඨ ශ්‍රාවකයෝ, සංජය බෙල්ලට්ටි පුත්තගේ අය, අජිත කේස කම්බලීගේ අය, කකුද කච්චායනගේ අය වැඩිපුර හිටියේ මිථ්‍යා දෘෂ්ටික මිනිස්සුනේ. ඒකනේ බුදුරජාණන් වහන්සේටත් විවාහ යෝජනාවක් ගෙනාවේ. කවුද ඒ? මාගන්දියා. අන්තිමට කැමති වෙච්ච නැති තැන වෛර බැන්දනේ. මැරෙනකම්ම මාගන්දියා කොච්චර හතුරුකම් කරාද බුදුහාමුදුරන්ට? විවාහයට කැමති නැති තැන නේ. එතකොට අපිට පේනවා ඒ කාලේ එහෙම සමාජයක්. ඉතින් මේ තරුණ ස්වාමීන් වහන්සේ පිණ්ඩපාතේ යනවා. තරුණ වයස. මෙහෙම පිණ්ඩපාතේ වඩිනකොට ඔන්න එක ගමක ටිකක් ලස්සන තරුණ කාන්තාවකුත් හිටියා. මේ හාමුදුරුවෝ පස්සෙන් ඇවිල්ලා කටකොණෙන් හිනා වෙලා දාන බෙදන් වගේ ඇවිල්ලා විහිළුවක් කරලා ඇහැක් ගැහුවා. හාමුදුරන්ටත් වැදුනා මේක ඉස් මුදුනෙන් යන්නම වැඩි. හූනියමක් වැදුනා වගේ නැද්ද ඒක? ආයි හූනියම වැදුනා වගේ තමයි. අනේ උන්වහන්සේ දැන් ගිහිල්ලා භාවනා කරන්න වාඩි වුණා. භාවනා කරගන්න බෑ. හිත විසිරෙනවා. බොහොම සද්ධාවෙන් පැවිදි වුණේ. දැන් මතක් වෙන්නේ කාවද? අර කාන්තාව මතක් වෙනවා. හිත දුවන්නේ එතනට. උන්වහන්සේ හවස් වෙනකන් වීරිය වඩන්න උත්සාහ කරා. හිත එකඟ කරගන්න බෑ. හිත දුවනවා කාන්තාව ඔස්සේ. ගියා බුදුරජාණන් වහන්සේ ළඟට. ගිහිල්ලා වැඳලා කිව්වා, අනේ ස්වාමීනි මාව බේර ගන්න කිව්වා. අනේ ස්වාමීනි මං බොහොම සද්ධාවෙන් පැවිදි වෙච්ච කෙනෙක්. මං රජ සැප අතහැරලා මාලිගා අතහැරලා පැවිදි වෙච්ච කෙනෙක්. නමුත් මගේ හිතට දැන් වද දෙනවා මට භාවනා කරගන්න බෑ කිව්වා. කාන්තාවක් මතක් වෙනවා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාළා භික්ෂුව රාගය කියන්නේ ගින්නක් කිව්වා. තථාගතයන් වහන්සේ දේශනා කරනවා භික්ෂුව ඕක මොකද්ද කියලා ඇහුවා. බෝසතාණන් වහන්සේ නමක් හැටියට පාරමී පුරාගෙන එන කාලේ අවුරුදු 700ක් රැකපු ගුණධර්මත් බෝසතාණන් වහන්සේට කාන්තාවක් නිසා නැති වුණා කිව්වා. එහෙම කියනකොට භික්ෂූන් වහන්සේලා කියනවා අනේ ස්වාමීනි අතීත කතාව අපිට දේශනා කරන සේක්වා. ඔන්න ඔය වෙලාවේ තමයි මෝර පිරිතේ කතාව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට ඕක තමයි මෝර පිරිතට හේතු වෙච්ච නිදහන කතාව. බුදුරජාණන් වහන්සේ වදාළා උන්වහන්සේ පාරමී පුරාගෙන එනකොට මේ සසරේ පාරමී පුරාගෙන එනකොට එක ආත්මයක උන්වහන්සේ සක්විති රජකම් කරා. චක්‍රවර්ති රජ කෙනෙක්. ඔබ අහලා ඇති සක්විති රජ කෙනෙක් කියන්නේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ පිහිටනවා. බුදුරජාණන් වහන්සේ නමකට වඩා වෙනසක් තියෙන්නේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේගේ විතරයි. අනිත් මහා පුරුෂ ලක්ෂණ ඒ ආකාරයෙන්ම පිහිටනවා. අහසින් ගිහිල්ලා මුළු ලෝකෙටම පංචශීලෙන් අනුශාසනා කරමින් ලෝකෙම සිල්වත්ව පාලනය කරනවා. එතකොට එදා අපේ බෝසතාණන් වහන්සේ මේ විදිහට සක්විති රජකම් කරලා විශාල පිනක් රැස් කරගෙන මරණින් මත්තේ ඉපදුනා දෙව්ලොව. ඒක නියමයක්. සක්විති රජ්ජුරුවෝ ඒ සක්විති රජකමත් එක්ක ධාර්මිෂ්ඨව ලෝකෙ පාලනය කරලා විශාල පිනක් රැස් කරනවා. ඒ පිනේ විපාක හැටියට ඒකාන්තෙන් ඊළඟ ජීවිතේ දෙව්ලොව උපදිනවාමයි. දැන් දිව්‍ය ලෝකෙ ඉපදුනාට පස්සේ දෙව්ලොව විපාක දෙන්නේ පිනද පවද? පින. දිව්‍ය ලෝක කියන්නේ අකුසල් විපාක දෙන තැනක් නෙමෙයි. සසරේ පාරමී පුරාගෙන ගියත් තාම මේ කෙලෙසුන්ගෙන් මිදිලා නෑනේ, පාරමී පුරනවා. වෙච්ච අකුසලුත් ටික ටික හරි තියෙනවා. දැන් දිව්‍ය ලෝකෙ පහළ වුණා දෙව්ලොවින් දෙව්ලොවට කල්ප ගණන් අර දිව්‍ය සැප විඳ විඳ පිනේ විපාක ගෙවනවා. ඔහොම පිනේ විපාක ගෙවාගෙන ගෙවාගෙන යනකොට උන්වහන්සේගේ පින ගෙවිලා ඉවර වෙනකොට පෙර සසරේ අකුසලයක් දෙව්ලොවදී බලවත් වුණා. දෙව්ලොවින් චුත වෙලා වැටුණා තිරිසන් අපායට. අපේ බෝසතාණන් වහන්සේ එදා මොනර යෝනියේ ඉපදුනා. මොනරියෙකුගේ කුසෙන් බිත්තර කීපයක් වැටෙනකොට රත්තරම්ම රත්තරන් පාට රන්වන් පාට බිත්තරයක් වැටුණා. අනෙක් බිත්තර වගේ නෙමෙයි රත්තරන් පාටයි. මේ බිත්තර කටු කඩාගෙන පැටව් එළියට එනකොට මේ මොනර පැටිය රත්තරන් පාට ශරීරයක් තියෙන රන්වන් මොනරෙක්. අර මොනර පැටව් එක්කම රංචුවත් එක්කම කැලේ හැදී වැඩුණා. ටික කාලයක් යනකොට ටිකෙන් ටික විශාල වෙලා අනික් මොනරුන්ට වඩා විශාල ශරීරයක් ලැබුණා. බෝසත් මොනරගේ ශරීරේ කරත්ත රෝදයක් තරම්, රිය සකක් තරම් විශාලයි කිය. විශාල රන්වන් පාට මොනර ශරීරයක් තියෙන්නේ. බොහොම ලස්සනයි. දැන් කොච්චර ලස්සන වුණත් තමන්ට තමන්ව පේනවද? දැන් ඔබ දිහා බලාගන්නේ කොහොමද? කණ්ණාඩියක් ළඟට ගිහිල්ලානේ. එතකොට දවසක් මේ බෝසත් මොනරා පියාඹගෙන ගිහිල්ලා ඈත තිබ්බ විලකින් වතුර බොන්න විලට එබුණා. වතුර හොඳට පැහැදිලි වෙච්ච දවසක විලට එබෙනකොටම අර විලෙන් කැඩපතෙන් දකිනා වගේ තමන්ගේ ශරීරය දැක්කා. එදා දැකපු දවසේම බයක් ඇති වුණා. රත්තරන් පාට ශරීරයක්. අනික් මොනරු වගේ නෙමෙයි. තමන්ගේ ශරීරේ රන්වන් පාටයි. බැරි වෙලාවත් මගේ ශරීරේ මේ ලස්සන මනුස්සයෙක්ගේ ඇස ගැටුණොත් මට අනතුරක් වෙන්න පුළුවන්. සත්තුන්ගෙන් හරි මට අනතුරු වෙන්න පුළුවන්. එදාම තීරණය කරා රැළෙන් වෙන් වෙලා තනිව වාසය කරන්න. පියාඹගෙන ගියා. කන්දෙන් කන්දට පියාඹගෙන ගිහිල්ලා හිමාල කඳු මුදුනේ උස්ම තැනකට නැගගත්තා. බොහෝ දුරක් ගිහිල්ලා සති ගණන් පියාඹගෙන ගිහිල්ලා කැලෙන් කැලේට හිමාල කඳු මුදුනේ දැන් උසම තැනක තමයි මේ බෝසත් මොනර වාසය කරන්නේ. පින්වතුනි, බෝධිසත්වයන් වහන්සේලාගේ මේ පාරමී ශක්තියත් එක්ක උන්වහන්සේලාගේ හැකියාවල් ගැන අපිට හිතා ගන්නවත් බෑ. තිරිසන් ආත්මෙ ඉපදුනත් අර පෙර පාරමී ශක්තියෙන් අනික් සත්වයන්ට වඩා මහා පුදුම හැකියාවක් පිහිටනවා. දැන් බලන්න, ඔබ අහලා ඇතිනේ අර වට්ටක පිරිත, වටුකුරුල්ලා සත්‍යක්‍රියාවක් කරලා ගින්න ආපස්සට නිවෙනවා. ඒක තමයි වට්ටක පිරිතේ තියෙන්නේ. මත්ස්‍ය රාජ පිරිත. එදා අපේ බෝසතාණන් වහන්සේ විලක තිරිසන් ආත්මේ මාළු රංචුවක මාළුවෙක් මත්ස්‍ය රාජයෙක්. විශාල නියඟයක් ඇවිල්ලා වතුර හිඳිලා සත්තු මැරීගෙන යනකොට බෝසත් මේ මත්ස්‍ය රාජයා සත්‍යක්‍රියාවක් කරලා වැසි ඇද හැලෙන්න සැලැස්සුවා. නියඟේ දුරු කරා. එතකොට අපිට පේනවා මේ තිරිසන් ආත්මෙ ඉපදුනත් සසර පාරමී පුරන මේ බෝසතාණන් වහන්සේලාට මහා පුදුම ශක්තියක් තියෙනවා. දැන් අපි නිකන් හිතමු අපි දන්නේ නෑ මේ බෝසත් කෙනෙක්ද කියලා අපිට තේරෙන්නේ නෑ. ඔය මාලිගාවේ කරඬු වඩම්මන ඇතා දිහා බලන්න. කොච්චර කැලේ ඇත්තෝ ඉන්නවද නේ? කොච්චර තමන්ව හදා වඩා ගන්න තමන්ට සලකන අර ඇත් ගෙව්වම පාගල මරන ඇත්තෝ නැද්ද? ඉන්නවා. ක්ෂණයෙන් මද කිපිච්ච ගමන් එක්ක තරහ ගිය ගමන් කේන්තියක් ආපු ගමන් ළඟ ඉන්න කෙනා උස්සලා පොළේ ගහන අය නැද්ද? ඉන්නවා. හැබැයි ඔය මාලිගාවේ කරඬුව ගෙනියන ඇත්තු දිහා බලන්න, ඔය රාජා ඇතාගේ ඉතිහාසය හොයලා බලන්න. කරඬුව හිස මත තිබ්බට පස්සේ කකුල උස්සගෙන ඉන්නවා බිම තියන්නේ නෑ පාවඩිය තියෙනකන්. පෙරහැරෙදි ගිනි පොකුරක් පෑගිලා මොන සතාද කුලප්පු වෙන්නේ නැත්තේ? ගිනි පොකුරක් පෑගිලා කකුල පිච්චෙනවා. ඒත් සද්ද නැතුව ඉන්නවා පිච්චෙනකන් කරඬුව තියාගෙන. එතකොට බලන්න මේ නිකන් කොච්චර පුණ්‍යවන්ත සත්වද කියලානේ. ඒ වගේ අපිට හිතාගන්න බෑ මේ බෝධිසත්වරුන්ගේ සසර පාරමී ශක්තිය. මේ බෝසත් මොනරා උදේ පාන්දරම හිමාලයට ගිය බෝසත් මොනරා රන්වන් මොනරා තනියෙන් ඉන්නේ. උදේ පාන්දර කන්දක් උඩට නගිනවා. ඉර පායනකොට ඉර දිහා බලාගෙන ගාථාවක් කියනවා. උදේචයං චක්ඛු මායේක රාජා හරිස්ස වන්නෝ පටවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං. ඒකේ තේරුම තමයි උදේචයං චක්ඛු මායේක රාජා, උදෑසනින්ම ලෝකයාටම ඇස් පහළ කරලා දෙන මේ ලොව එකම රජු ලෙස සලකන සූර්යයා පහළ වෙනවා උදෑසනින්. දැන් ලෝකයාටම ඇස් පහළ කරලා දෙනවා. ඒ කියන්නේ අපිට ඇස් තිබ්බත් වැඩක් තියනවද සූර්යා ලෝකේ නැත්නම්? එළිය නැත්නම් ඇහැක් තිබ්බත් පේනවද? නෑ. එතකොට ලෝකයාටම ඇස් පහළ කරලා දෙන්නේ සූර්යයා. උදෑසනින් පහළ වෙනවා. හරිස්ස වන්නෝ පටවිප්ප භාසෝ, මේ ලෝකේටම රන්වන් රැස් විහිදුවනවා. පටවිප්ප භාසෝ ලෝකේම රැසින් බබලවනවා. තන් තන් නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්ප භාසං, ලෝකේම බබලවන රන්වන් රැස් විහිදුවන ඒ සූර්යාට උදෑසනින්ම නමස්කාර කරන මගේ නමස්කාරය වේවා. තයජ්ජ ගුත්තා විහරේමු දිවසං, අනේ මේ සූර්යාගේ ආලෝකයෙන් අද දවල් කාලේ පුරාම මට කරදරයක් හිරිහැරයක් අනතුරක් නැතුව මගේ කටයුතු ටික කරගන්න ලැබේවා කියලා තමන් තමන්ට උදෑසනින්ම අධිෂ්ඨානයක් කරගන්නවා. එහෙම අධිෂ්ඨානයක් කරගෙන ගාථාවක් කියනවා. යේ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු.. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කිය. මේ ගාථාව පුදුම බල සම්පන්න ගාථාවක්. මේ ගාථාවේ අර්ථය ගත්තොත් සියලු බුදුවරු, සියලු බුද්ධ ඥාන, විශ්වයේ පහළ වෙච්ච බුදු පසේ බුදු සියලු මහරහතන් වහන්සේලා ඒ නිවන් මගටම කරන බලවත් සත්‍යක්‍රියා බලවත් ගාථා. මේකේ තේරුම තමයි යේ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ. මේ විශ්වයේ තියෙන සියලු ධර්මයන් අවබෝධ කරගත් බුදුරජාණන් වහන්සේලා ලෝකේ වැඩ සිටියාද තේ මේ නමෝ, ඒ බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. තේච මං පාලයන්තු, ඒ බුදුරජාණන් වහන්සේලා අනේ මාව අද දවස පුරාම ආරක්ෂා කරත්වා කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අධිෂ්ඨාන කරගන්නවා බුද්ධ බලයෙන්. නමත්තු බුද්ධානං, විශ්වයේ පහළ වෙච්ච සියලු බුදුවරුන්ට මගේ නමස්කාරයම වේවා. නමත්තු බෝධියා, ඒ බුදුරජාණන් වහන්සේලාගේ සියලු බුද්ධ ඥානයන්ට මගේ නමස්කාරය වේවා. නමෝ විමුක්තානං නමෝ විමුක්තියා. නමෝ විමුක්තානං කියන්නේ විමුක්තියට පත් වෙච්ච බුදු පසේ බුදු මහරහත් යම්තාක් උතුමන් ලෝකෙ විමුක්තියට පත් වුණාද ඒ සියලු දෙනාට මගේ නමස්කාරය වේවා. නමෝ විමුක්තියා, විමුක්ති මාර්ගයට නිවන් මගට මගේ නමස්කාරය වේවා කියලා සිහි කරන උදේට. ඔන්න තියෙන උදෑසන ඇති කරගන්න බලවත්ම ආරක්ෂාව. ඔය ගාථාව දෙක කියලා බෝසත් මොනරා ගොදුරු හොයාගෙන පිටත් වෙලා යනවා. කවමදාවත් අත්තක්වත් ඇඟට වැටිලා නෑ කියනවා. කොලයක්වත් ඇඟට වැටෙන්නේ නෑ කියනවා. යන ගමනේ කිසිම අනතුරක් වෙන්නේ නෑ කියනවා. මේ ගාථාවේ බලයෙන් ආරක්ෂා වෙනවා. ඔන්න උදේ පාන්දර ඔය ගාථාව කියලා ගොදුරු හොයාගෙන ඇවිදගෙන යනවා. හවස් වෙනකොට ඉර බැහැගෙන යනකොට බෝසත් මොනරා පියාඹගෙන ඇවිල්ලා ආයෙමත් අර කන්ද උඩට නගිනවා. නැගලා බහින ඉර දිහා බලාගෙන ගාථාවක් කියනවා. අපේචයං චක්ඛු මායේක රාජ. අපේචයං කියන්නේ ඉර බැහැගෙන යනවා. අපේචයං චක්ඛු මායේක රාජා හරිස්ස වන්නෝ පටවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං. රාත්‍රී කාලේ. එතන සිහි කරනවා ලෝකේටම ඇස් පහළ කරලා දීපු සූර්යයා බැසගෙන යනවා. ලෝකේටම රන්වන් රැස් විහිදුවලා ලෝකේම බබලවපු සූර්යාට මගේ නමස්කාරය වේවා. තං තං නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්ත්‍රිං. අනේ අද රාත්‍රී කාලේ සූර්යයා බැහැගෙන ගියත් මේ අන්ධකාරී රාත්‍රියේ මට අනතුරක් නොවේවා කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අධිෂ්ඨාන කරගන්න. ඊළඟට සිහි කරනවා යේ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා සිහි කරනවා. යේ බ්‍රාහ්මනා යම් බුදුවරයෙක් මේ විශ්වයේ සියලු ධර්මයන් අවබෝධ කරගත් බුදුවරු වැඩ හිටියාද තේ මේ නමෝ ඒ බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. තේච මං පාලයන්තු ඒ බුදුරජාණන් වහන්සේලා අද රාත්‍රී කාලේ පුරාම මේ බුද්ධ බලයෙන් මාව ආරක්ෂා වේවා කියලා රාත්‍රී තමන්ට ආරක්ෂාවක් අධිෂ්ඨාන කරනවා. එහෙම අධිෂ්ඨාන කරගෙන ඒ බුදුවරුන්ට වන්දනා කරනවා. නමත්තු බුද්ධානං මේ විශ්වයේ පහළ වෙච්ච සියලු බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. නමත්තු බෝධියා ඒ බුදුරජාණන් වහන්සේලාගේ සියලු බුද්ධ ඥානයන්ට මගේ නමස්කාරය වේවා. නමෝ විමුක්තානං විමුක්තියට පත්වෙච්ච බුදුපසේ බුදු මහරහතුන්ට මගේ නමස්කාරය වේවා. නමෝ විමුක්තියා ඒ විමුක්ති මාර්ගයට මගේ නමස්කාරය වේවා කියලා ඔය ගාථාව කියනවා. එතකොට මේ බෝසත් මොනරා උදේ ඉර උදා වෙනකොට ගාථා දෙකක් කියලා තමන්ට ආරක්ෂාවක් කරගන්නවා. ඉර බැහැගෙන යනකොට රාත්‍රී කාලෙට ගාථා දෙකකින් තමන්ට තමන් ආරක්ෂාවක් අධිෂ්ඨාන කරගන්නවා. ඔය විදිහට තමයි කියනවා හිමාල කඳු මුදුනේ හිටපු බෝසත් මොනර වාසය කරේ. අවුරුද්දක් දෙකක් තුනක් නෙමෙයි, අවුරුදු 700ක් කිසිම අනතුරක් නැතුව බෝසත් මොනර වාසය කරනවා. ඒ කාලේ මිනිස්සුන්ටත් දීර්ඝ ආයුෂ තිබ්බ කාලයක්. බෝසත් මොනරට මේ අවුරුදු 700ම කිසිම සතෙක්ගෙන්වත් ගහක අත්තක් වැටුණත් පැත්තකට වැටෙනවා කියන ඇඟ ළඟට ඇවිල්ලා. ඇඟේ වදින්නේ නෑ කිය. කිසිම කොළයකින්වත් කිසිම කැලේ කිසිම හුළඟක් ආවත් මේ සතාට අනතුරක් වෙන්නේ නෑ කිය. රැකෙනවා. බලන්න මේ ගාථාවේ තියෙන බලය. ඔහොම යනකොට දැන් අවුරුදු 700ක් විතර ගෙවීගෙන යනකොට. බරණැස බ්‍රහ්මදත්ත රජ්ජුරුවන්ගේ අගබිසව කේමා කියන එදා හිටපු බිසවකට හීනයක් දැක්කා. රත්තරම්ම රත්තරම් පාට රන්වන් මොනරෙක්ගෙන් බණ අහනවා හීනෙන් දැක්කා. දැන් දේවිය කල්පනා කරා මට මොනරෙක්ගෙන් බණ අහන්න ඕනේ රත්තරන් පාට. ඔය හීනේ දැන් නිතර පේනවා. කල්පනා කරා ඕක රජ්ජුරුවන්ට ගිහිල්ලා හීනයක් දැක්කා කිව්වොත් රජ්ජුරුවෝ ඕක ගණන් ගන්නෑ. කොහොම හරි රජ්ජුරුවන්ව රවට්ටලා හරි වැඩේ කරගන්න ඕන කියලා දේවිය ගිහිල්ලා කිව්වා අනේ රජතුමනි මට දොළ දුකක් උපන්නා කිව්වා. උන්න බවලතුන්ගේ වැඩේ. දැන් රජ්ජුරුවෝ කල්පනා කරා දොළ දුකක් නේ දැන් මේ කොහොම හරි මේක ඉෂ්ට කරන්න වෙනවනේ. මොකද දේවිය ඇහුවා. මට රත්තරම්ම රත්තරම් මොනරෙක්ගෙන් බණ අහන්න ඕන කියලා. රජ්ජුරුවෝ බය වුණා කොහෙද රත්තරම් මොනරෝ ඉන්නේ. අමාත්‍ය මණ්ඩලය කැඳෙව්වා. කැඳවලා කිව්වා දේවියට දොළ දුකක් තියෙනවා රත්තරම් මොනරෙක්ගෙන් බණ අහන්න. අමාත්‍යවරු කිව්වා රජතුමනි කොහෙද ඇහුවා රත්තරම් මොනරු ඉන්නේ. රජ්ජුරුවෝ මොකද කරේ මුළු දඹදිවම ඉන්න වැද්දෝ කැඳෙව්වා මාලිගාවට. වැද්දන්ගෙන් ඇහුවා රත්තරම් මොනරු දැකලා තියෙනවද? තෑගි භෝග දෙනවා කීවා. ගම්වරයක් දෙනවා කීවා. එතකොට වැද්දෝ කියා හිටිය රජතුමනි අපි ඉන්නේ කැලේ තමයි කිව්වා. අපේ පරම්පරා ගණන් මහ කැලේ සත්තු එක්කමයි කිව්වා ජීවත් වෙන්නේ. දඩයම් කරගෙන අපි ජීවත් අපි කවදාවත් රත්තරන් මොනරු දැකලා නෑ කිව්වා. හැබැයි ඔය අතර එක වැද්දෙක් කිව්වා රජතුමනි අපේ තාත්තගේ තාත්තා සීයාගේ කාලේ ඉඳන් මෙහෙම කතාවක් නම් එනවා. විශ්වාසයක් තියෙනවා හිමාල කඳු මුදුනේ රත්තරන් පාට මොනරෙක් ඉන්නවා කියලා කතාවක් තියෙනවා කිව්වා. රජ්ජුරුවෝ ඒ වෙලාවෙම තෑගි භෝග දුන්නා. තෑගි භෝග දීලා කිව්වා ඔබ පලයන් කිව්වා. කොහෙන් හරි හොයාගෙන වරෙක් කිව්වා ඔය මොනරව. තෑගි දෙනවා කිව්වා. දැන් අර වැද්දා පිටත් කරලා ඇරියා. රජ්ජුරුවන්ගේ රාජාන දැන් ඇවිදගෙන ඇවිදගෙන ගිහිල්ලා කැලෙන් කැලේට ගිහිල්ලා නැග්ග හිමාලයට. රත්තරන් මොනරු හොය හොය වැද්දා ඇවිදිනවා. ඔහොම යනකොට දවසක් කන්දෙන් කන්දට පියාඹගෙන යන රත්තරන් මොනර ඇහැ ගැටුණා. දැක්ක ගමන් මොනර පස්සෙන් ගිහිල්ලා ගැහුවා මද්දක්. ගහපු ගමන් මද්ද ගියා මොනර දිහාට ගිහිල්ලා වෙන පැත්තකට ගහකට වැදුනා. වදින්නේ නෑ. පුදුම හිතුණා. කවදාවත් මගේ මද්ද වැරදිලා නෑ. මන්තර වැඩ කරන්නෙත් නෑ මොනරට. ඊට පස්සේ හැංගිලා ඉඳලා කල්පනා කරා කොහොම හරි මුව මරලා හරි ගෙනියනවා රජ්ජුරුවෝ ළඟට. හිතලා ඊතලේ අරගෙන හරියටම මොනරා ඉලක්ක කරලා මොනරට විද්දා. කෙලින් ගිය ඊතලේ මොනරා ළඟට ගිහිල්ලා හැරිලා වැදුනා ගහකට. ඊතල වදින්නෙත් නෑ. පුදුම හිතුණා කවදාවත් මගේ ඉලක්කය වැරදිලා නෑ. උපන්දා ඉඳන් පරම්පරාවෙන් සත්තු මරන්න ඉගෙන ගත්ත මන්තර මේ වැද්දට වැඩ කරන්නේ නෑ. කල්පනා කරා කොහොම හරි මුව අල්ලනවා කියලා මාස ගණන් මදු අටවනවා හරියන්නේ නෑ. එතන ඇවිල්ලා මොනරා වහනවා නමුත් මද්ද අදිනකොට ඌ ගිහිල්ලා. එක්ක ගහකට වැටෙන එක්ක මද්ද ලිහිලා යනවා. විදිනකොට ඊතලේ ළඟට ගිහිල්ලා හැරිලා යනවා. එක ක්‍රමයකටවත් මොනරා අල්ලන්න බෑ. ඇයි ඒ? අර ගාථාවේ තියෙන බලය, ආරක්ෂාව, මෝර පිරිතේ ආරක්ෂාව, පෙර බුදුවරුන්ගේ බුද්ධ ශක්තිය තුල තමන්ට කරගන්න ආරක්ෂාවේ බලය. අන්තිමට මේ වැද්දා වෙහෙසටම පත් වුණා. මාස ගාණක් මොනර අල්ලන්න උත්සාහ කළා. හොඳටම වෙහෙසට පත් වෙලා කල්පනා කරා මේක හරියන්නේ නෑ. මොකක් හරි මේකේ රහසක් තියෙනවා. මේ රහස හොයලා කොහේ හරි සිදුරක් තියෙන තැනකින් දෙන්න ඕන මොනරට වැඩේ කියලා හිතුවා. ඕක තමයි ඊළඟ දේ. හොඳට මතක තියාගන්න කාට හරි කවුරු හරි විනාශ කරන්න ඕන නම් සිදුරු හොයනවා. කාලයක් ඉඳලා හරි සිදුරු හොයා ගන්නවා. ඒ වගේ දැන් මොකද කරේ? මේ වැද්දා කැලේට වෙලා මොනරගේ ජීවිතය ගැන හිමින් අධ්‍යයනය කරනවා. මොකද්ද මේ රහස? මොනර අල්ලන්න බැරි ඇයි? හැංගි හැංගි බලාගෙන ඉන්නවා. අර කන්ද අයිනේ හැංගිලා දවසක් බලාගෙන ඉන්නවා. උදේ පාන්දර මොනර පියාඹගෙන ඇවිල්ලා කන්ද උඩට නැගලා ගාථාවක් කියනවා. ඉර උදා වෙනකොටම ඉර දිහා බලාගෙන කියනවා උදේචයන් චක්ඛු මායේක රාජා හරිස්ස වන්නෝ පටවිප්ප භාසෝ තන් තං නමස්සාමි හරිස්ස වන්නං පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං යේ බ්‍රාහ්මනා වේද ගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා සූර්යයා දිහා බලලා පියාඹගෙන යනවා. මේ වැද්දා හැංගිලා බලාගෙන හිටියා. හවසටත් එනවා මූ කන්ද උඩට. බලමු හවසට මොකද කරන්න කියලා හැංගිලා ඉන්නවා. අර මොනර හවස් වෙනකොට ආයෙමත් පියාඹගෙන ගිහිල්ලා අර කන්ද උඩට ඇවිල්ලා බහින ඉර දිහා බලාගෙන කියනවා, අපීචයං චක්ඛු මායේක රාජා හරිස්ස වන්නෝ පඨවිප්ප භාසෝ තන් තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරීමු රත්තිං. ඒ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා ඔය ගාථාව කියලා පියාඹලා රාත්‍රී ගහකට වෙලා ඉන්නවා. අන්න කාලයක් බලාගෙන ඉන්නකොට තේරුණා හරි. කරුණු දෙකක් අල්ලගත්තා. බෝසත් මොනර රැකෙන කරුණු දෙකක් වැද්දා තේරුම් ගත්තා. එකක් තමයි මේ උදේට හවසට කියන ගාථාව. ඊළඟ එක මොකද්ද? මොනර තනියම ඉන්නේ බ්‍රහ්මචාරීව සීලයක් රැකගෙන ඉන්න කෙනෙක්. තනිවම ඉන්නේ. දැන් කල්පනා කරා එහෙමනම් ඔන්න ඔය දෙක ඉලක්ක කරලා වැඩක් දෙන්න ඕන කියලා හිතුවා. ගාථාව කියන එක නවත්ත ගන්න නම් මොනර අල්ලන්න වෙනවා. ඒක නවත්තන්න බෑ. හැබැයි දෙන්නම් බ්‍රහ්මචර්යාවට වැඩේ කියලා හිතුවා. හිතලා මොකද කරේ? වැද්දා කන්දෙන් පල්ලෙහාට බැහැගෙන ගියා. ගිහිල්ලා කැලේ හිටපු ලොකු මොනරියක්ව අල්ලගත්තා. අල්ලගෙන ගෙනාවා සත්තු පුහුණු කරන තැනට වැද්දන්ගේ ගමට ගෙනාවා. ගෙනහලා මොනරියව පුරුදු කරා. අසුරක් ගහනකොට පිල් විදහාගෙන නටන්න පුරුදු කරා. එහෙමනේ සත්තු පුරුදු කරන්නේ. අසුර ගහනකොට පිල් විදහාගෙන මේ මොනරි නටනවා. ඊළඟට අප්පුඩිය ගහපු ගමන් හඬලන්න පුරුදු කරා. අප්පුඩියක් ගහපු ගමන් හඬලනවා. දැන් හොඳට පුරුදු කරලා මේ මොනරිව සෙබඩ නේද කියන්නේ. එතකොට අල්ලගෙන ගියා. හිමාල කන්ද උඩට ගිහිල්ලා උදේ පාන්දර බෝසත් මොනර අර කන්ද උඩට ඇවිල්ලා ගාථාව කියන පැත්තට පේන ගහක අත්තක් උඩ මොනරිව තිබ්බා. තියලා වැද්දා හැංගිලා හිටියා. මෙහා පැත්තේ ගහේ ඉස්සරහම අත්තට ගැහුවා මද්ද. ඇවිල්ලා ළඟ වහපු ගමන් දෙන්නම් වැඩි කියලා මද්දත් ගැහුවා. ගහලා මොනරා එනකම් බලාගෙන හිටියා වැද්දා. උදේ පාන්දර අනේ බෝසත් මොනරා අර කන්ද උඩට ඇවිල්ලා ගාථාව කියන්න හදනකොටම කියන්න කලින් වැද්දා මොකද කරේ? අප්පුඩිය ගැහුවා. ගහපු ගමන් මොනරි ඇඬලුවා. ඊට පස්සේ අසුර ගැහුවා. ගහපු ගමන් පිල් විදහාගෙන නැටුවා. නටනකොටම ඔන්න බලන්න අවුරුදු 700ක් කියපු ගාථාව අමතක වුණා. ඔන්න වැඩි. කොච්චර භයානකද බලන්නේ. අර ගාථාව අමතක වුණා. ගාථාව කියාගන්න බැරි වුණා. රාගය ඇවිස්සුණා. අවුරුදු 700ක් යටපත් වෙලා තිබිච්ච රාගය ඇවිස්සුණා. වේගෙන් පියාඹගෙන ආවා අර මොනරි ළඟට. ඇවිල්ලා ඉස්සරහ අත්තේ වහනකොටම මද්දට අහු වුණා. එදා තමයි මද්දට අහු වෙච්ච දවස. කකුල් දෙකෙන් හිර වුණා. එහෙම බෙල්ල පහලට හිටින්න ගහේ එල්ලෙන්න හිර වුණා. අල්ලගත්තා. රජ්ජුරුව ළඟට ගෙනාව රත්තරන් පාට මොනරා ගෙනල්ලා රජ්ජුරුවන්ට පෙන්නුව රජතුමනි මෙන්න මොනර ඇල්ලුවා කිව්වා. රජ්ජුරුව ඒ වෙලාවෙම තෑගි භෝග දීලා මොනරව ගත්තා. රජ්ජුරුවන්ට ඒ කාලේ මිනිස්සුන්ගේ විශ්වාසයක් තිබිලා තියෙනවා රත්තරන් මොනරෙක්ගේ මස් කෑවොත් දීර්ඝායුෂ ලැබෙනවා, මැරෙන්නේ නැතුව ඉන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙනවා. අමරණීය වෙන්න නම් රත්තරන් මොනරෙක්ගේ මස් කන්න ඕන කියලා ඒ කාලේ විශ්වාසයක් තියෙනවා. රජ්ජුරුවන්ට මොනරා දැක්ක ගමන් දේවියගේ දොළ දුකත් අමතක වුණා. මේක මරාගෙන මස් කෑවොත් මම හැමදාම රජා තමයි කියලා හිතුවා. රජ්ජුරුව හිනා වෙලා කිව්වා හරි මම හැමදාම නොමැරී ඉන්නවා මං උඹේ මස් කනවා කිව්වා. මිනිස්සුන්ගේ විශ්වාසයක් තියෙනවා මට අද අහු වුණා කිව්ව රත්තරන් මොනරා. මේ බෝසත් මොනරට සසර පිනට කතා කරන්න පුළුවන් කියන. ඒ නිසා අපේ බෝසතාණන් වහන්සේ ඉපදිච්ච ගමන් කතා කරපු ආත්ම තුනක් තියෙනවා. ඔය බෝසත් චරිතවල සසර පුරුදු අපිට හිතා ගන්න බෑ. මේ බුදුවරුන්ගෙන් නියත විවරණ අරගෙන බුදු වෙන්න එන සංසාර ගමනනේ. යම් අකුසලයකින් පහළට වැටුණත් පෙර පුණ්‍ය ශක්තිය පිහිටනවා. ඔබ අහලා ඇති ඉපදිච්ච දවසේම ශක්‍ර දෙවියෝ එක් ආත්මික බෝසතාණන් වහන්සේට අතට දෙනවා සඳුන් ගැටයක්. පුංචි පුතා ඉපදිච්ච දවසේ පොඩි දරුවා අතේ උණ්ඩි කරගෙන ඉන්නවා මොකක්ද? අම්මා හුරතලීට ඇහුවා මොකද්ද පුතේ ඔය කියලා. ඇස් දෙක ඇරලා අම්මා දිහා බලලා කියනවා අම්මේ මේ මහා ඖෂධයක් කියනවා. ඒ තමයි මහෞෂධ ආත්මය. වෙස්සන්තර ආත්මෙත් එහෙමයි ඉපදිච්ච ගමන්ම අම්මා දිහා බලලා අම්මේ දන් දෙන්න මොකුත් නැද්ද කියලා ඇහුවේ. ඒ තමයි වෙස්සන්තර ආත්මය. ඊළඟට බුදු වෙන ආත්මෙ ඉපදිච්ච ගමන් පියවර 7ක් උතුරු දිශාවට ගමන් කරලා සිංහනාදයක් කරා. අග්ගෝ හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස,. සෙට්ඨෝ හමස්මි ලෝකස්ස අයමන්තිමා ජාති නත්ථි දානි පුනබ්භව. මේ බුදුවරුන්ගේ හැකියාවල් අපිට හිතා ගන්න බෑ බෝසත් ජීවිතවල පවා. එතකොට මේ බෝසත් මොනරා දැන් රජ්ජුරුවෝ කියනවා මං උඹේ මස් කනවා කීවා. මොනරා රජ්ජුරුවන්ට කියනවා රජතුමනි මාත් මැරෙනවා නම් මගේ මස් කන කෙනා කොහොමද ඇහුවා නොමැරී ඉන්නේ. අන්න රජ්ජුරුවන්ට මොලේ පෑදුනා. රජ්ජුරුවෝ කියනවා නෑ නෑ, මිනිස්සුන්ගේ විශ්වාසයක් තියෙනවා රත්තරන් මොනරෙක්ගේ මස් කෑවොත් මැරෙන්නේ නෑ කියලා. එතකොට මොනරා කියනවා රජතුමනි මං පෙර සක්විති රජකම් කරපු කෙනෙක්. මීට පෙර මේ නමෙන් ලෝකෙම පාලනය කරපු සක්විති රජ කෙනෙක් හිටියා මේ කාලේ අතීතේ. එදා ඒ මම කීවා. සක්විති රජකම් කරලා මං දෙව්ලොව පහළ වුණා කීවා. ඒ දිව්‍ය ලෝකෙන් දිව්‍ය ලෝකෙට පින ගෙවලා ගෙවලා අවසන් වෙනකොට පෙර සසරේ කරපු අකුසලයක් බලවත් වෙලා මං මොනර යෝනියට වැටුනේ කියනවා. මං පෙර ආත්මේ පින් කරපු නිසා තමයි කිව්ව රත්තරන් පාට ශරීරයක් මට පහළ වුණේ. තිරිසන් ආත්මෙට වැටුණා. එතකොට රජ්ජුරුවෝ කිව්වා කොහොමද ඔබ කියන ඒවා මං පිළිගන්නේ? එතකොට මොනරා කිව්වා රජතුමනි ඒ කාලේ මං සක්විති රජකම් කරනකොට අහසින් යන චක්‍ර රත්නයක් පහළ වෙනවා කියන සක්විති රජ්ජුරුවන්. ඒ රත්නේ රන්වන් පාට රත්තරන් රථය ඔය රජ්ජුරුවන්ගේ පොකුණේ කෙළවරක පොළවේ ගිලිලා තියෙනවා කිව්වා තාම. රජ්ජුරුවෝ ඉක්මනට සේවකයෝ දාලා පොළව හාරගෙන පොකුණ හාරනකොට පොකුණේ කෙළවරක තිබ්බා රත්තරන් රථය. ඒ වෙලාවේ බෝසත් මොනරා රජ්ජුරුවන්ට බණ කියනවා. කුසල් අකුසල් ගැන රජ්ජුරුවන්ට බණ කිව්වා. රජ්ජුරුවෝ බණ අහලා පැහැදිලා මොනරා නිදහස් කරලා ඇරියා. බේරුණා. බෝසත් මොනරා මැරුම් කෑවේ නෑ, යන්තම් බේරලා ඇරියා. හැබැයි අනතුරේ වැටුන් නැද්ද? අවුරුදු 700ක් රැකපු ගුණධර්මේ නැති වුණා කාන්තාවක් නිසා. එදා බුදුරජාණන් වහන්සේ ඔය කතාව අර භික්ෂුවට කියනවා. කවුද ඒ භික්ෂුව? රජ පවුලෙන් පැවිදි වෙලා පිණ්ඩපාත යනකොට අර කාන්තාවක් පස්සෙන් ඇවිල්ලා උන්වහන්සේට භාවනා කරගන්න බැරුව මේක බලපාමින් හිතට වද දීපු මේ ස්වාමින් වහන්සේට ඔය කතාව කියලා බුදුරජාණන් වහන්සේ අතීත කතාව මුල් කරගෙන චතුරාර්ය සත්‍යයෙන් දහම් දෙසුවා. චතුරාර්ය සත්‍ය විස්තර කරමින් බණ කියාගෙන යනකොට මේ ස්වාමීන් වහන්සේගේ හිත එකඟ වුණා. දේශනාව තුලම හිත වැඩුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා අවසන් වෙනකොට කෙලෙසුන්ගෙන් මිදිලා උතුම් මහරහතන් වහන්සේ නමක් බවට පත් වුණා. ඔය මෝර පිරිතේ කතාව ඔය. එතකොට ඔය වගේ අපේ ජීවිතවල ඇතිවෙන මේ ප්‍රශ්න, අනතුරු, විපත් වෙන්න තියෙන දේවල් සියල්ලෙන් අපිට ආරක්ෂා වෙන්න තියෙන බලවත්ම ආරක්ෂාවක් මෝර පිරිත. හැබැයි ඉතින් ඕක වැඩ කරන්නේ සිල්වත් නම් විතරයි. නැතුව පංචශීලෙවත් නැත්නම් ඔය පිරිත කොච්චර කිය කිය හිටියත් කියනකොට පිනක් රැස් වෙනවා. බුද්ධ දේශනාව. බුද්ධ වචනේ කියනකොට පින් රැස් වෙනවා. හැබැයි 100ට 100ක් ප්‍රතිඵලي ලැබෙන්න නම් තමන් හොඳ සීලයක පිහිටපු කෙනෙක් වෙන්න ඕන. නැත්නම් ප්‍රතිඵල නෑ. ඒ නිසා මෝර පිරිත කොච්චර දාගෙන හිටියත්, කොච්චර කටපාඩම් කර කර හිටියත් ඒකේ ප්‍රතිඵල ලබන්න නම් තමන් හොඳට පංචශීලේ හරි පිහිටපු කෙනෙක් වෙන්න. පුදුම රැකවරණයක් තියෙන. ඕක අපිට ගැලපෙන විදිහට හදාගන්න. උදේ පාන්දර නැගිට්ටට පස්සේ ඇඳේ ඉඳන් ඕක කියලා බහින්න. උදේට කියන්න. උදේ පාන්දරින් කියන්න. අපි ඉතින් උදේ නැගිට්ටට පස්සේ අපිත් ඔය වගේම රස්සාවලට යනවා, වැඩට යනවා, දරුවෝ ඉස්කෝලවලට දාන්න යනවා, ගමේ වැඩ කරනවා, කුලී වැඩ කරනවා වෙන්න පුළුවන්. රටේ නොයෙක් මිනිස්සු උදේ පාන්දර ඉඳන් කොච්චර වැඩ ගොඩක් තියාගෙනද උදේ නැගිටින්නේ නේ. ඒ දවල් කාලේ පුරාම අනේ මට අද අනතුරක් නොවේවා කියන අධිෂ්ඨානයෙන් උදේ පාන්දර ඇඳේ ඉඳන් ඔය ගාථාව කියන්න. උදේ චයං චක්ඛු මා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නම් පඨවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං. ඔබ ඇඳේ ඉඳන් හිතන්න අද දවසේ සූර්යාලෝකේ පහළ වෙලා අඳුර දුරු වෙලා ඔන්න අද ආයෙමත් දවසක් ආරම්භ වෙනවා. ලෝකෙම මිනිස්සු උදේ පාන්දර ඉඳන් වැඩ දහසක් වැඩ තියාගෙන වැඩට පිටත් වෙලා යනවා. මටත් අද මේ වගේ වැඩ ගොඩක් තියෙනවා. අද දවස පුරා මේ සූර්යාගේ ආලෝකයෙන් මේ ලෝකේටම රැස් විහිදෙනවා. මම කිසිම කරදරයක් නැතුව මේ වැඩ කටයුතු ටික අද දවස පුරාම අනේ මට කරගන්න ලැබේවා කියලා හිතාගන්න උදේ පාන්දර. ඊළඟට හිතන්න යේ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තිය. ඕක තමයි බලවත්ම ආරක්ෂාව. ඔබ හිතන්න ඇඳේම වාඩි වෙලා නැගිටපු ගමන් හිතන්න මේ විශ්වයේ යම්තාක් බුදුවරු පහළ වුණාද ඒ සියලු බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. ඒ බුදුවරුන්ගේ බුද්ධ ශක්තියෙන් අද දවසේ මාව ආරක්ෂා වේවා කියලා තමන් හිතෙන් අධිෂ්ඨානයක් ආරක්ෂාවක් කරගන්න. එහෙම කරගෙන සියලු බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. ඒ සියලු බුද්ධ ඥානයන්ට මගේ නමස්කාරය වේවා. විමුක්තියට පත්වෙච්ච බුදුපසේ බුදු මහරහතුන්ට මගේ නමස්කාරය වේවා. ඒ විමුක්ති මාර්ගයට මගේ නමස්කාරය වේවා කියලා තුනුරුවන් සිහි කරලා උදේ වැඩ ටික පටන් ගන්නවා. එදා දවල් දවසේ පුළුවන් තරම් ප්‍රශ්න ඕවැ පැටලිලා පැටලිලා වෙහෙස මහන්සි වෙලා රස්සාවලට ගිහිලා ඇවිල්ලා හරිනම් මේක ඉර බහිනකොට කියන්නේ. බෝසත් මොනරා ඉර බහිනකොට තමයි මේක කිව්වේ. නමුත් අද නිකන් අපිට ඕක වෙලාවට අල්ලන්න බැරි වෙයි වැඩත් එක්ක. නිදාගන්න ගියාම හරිනේ. ඇඳේ වාඩි වෙලා නිදාගන්න ගියාම හරි සිහි කරන්න අපේචයං චක්ඛුමා ඒක රාජා. ඉර බැහැගෙන ගියා. හරිස්ස වන්නෝ පඨවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නම් පඨවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං. ඉර බැහැගෙන ගියා. අද දවල් කාලෙම මේ සූර්යාගේ ආලෝකයෙන් මං ගොඩාක් වැඩ අද දවසේ කරගත්තා. දැන් ඉර බැහැගෙන ගිහිල්ලා අන්ධකාරේ මං නිදා ගන්න යන්නේ. අනේ අද රාත්‍රී කාලේ මට කරදරයක් නොවේවා කියලා හිතන්න. එහෙම හිතලා රාත්‍රී තමන් තමන්ට ආරක්ෂාවක් කරගන්න. යේ බ්‍රාහ්මනා වේද ගුහු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා රාත්‍රී නිදා ගන්න කලින් ආරක්ෂාවක් කරගන්න..